ඔහුල හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. වැලන්ටයින් එකත් ළඟ ළඟ එන හින්දා මට හිතුණා අද ඔයගොල්ලන්ට බිත්තර බටර් කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැතුව ඉතාම අඩු වියදමින් රසම රසට පුළුන් වගේ heart shape එකට chocolate valentine cake එකක් හදන හැටි කියා දෙන්න. ඊට ඉස්සෙල්ලා පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දෙන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරන්න මගේ අලුත්ම video බලා ගන්න. අපි එහෙනම් රසම රසට ඉතාම අඩු වියදමින් බිත්තර බටර් පාවිච්චි කරන්නේ නැතුව චොක්ලට් කේක් එකක් හදන්නේ කොහොමද කියලා බලමු. oven එක ෆරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට preheat වෙන්න තියන්න. බේකින් ට්‍රේ එකේ මේ විදිහට තෙල් ටිකක් පිහදන්න. වටෙත් එක්කලා පිහදන්න. ඊළඟට බේකින් ට්‍රේ එකේ shape එකට මම පාෂ්මන් පේපර් එකක් මේ විදිහට කපලා අරගෙන තියෙනවා. ඒක මේ විදිහට යටට එකතු කරන්න. ඕගොල්ලන්ට පාෂ්මන් පේපර් එකක් හරි තෙල් කඩදාසියක් හරි කුකී ෂීට් එකක් හරි මේ විදිහට කපලා අරගන්න පුළුවන්. අපි අද මේ හදන්න යන චොක්ලට් කේක් එකට මික්ස්චර් එකක් පාවිච්චි කරන්නේ නැහැ. බිත්තර බටර් කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. වැලන්ටයින් චොක්ලට් කේක් එක හදන්න පාන් පිටි සීනි කොකෝ පවුඩර් බේකින් සෝඩා බේකින් පවුඩර් නෙමෙයි බේකින් සෝඩා ලුණු වැනිලා කූල් වතුර තෙල් අරගෙන තියෙනවා. පාන් පිටි කෝප්ප එක හමාරක් ගන්නවා. පාන් පිටි එක මෙෂර් කරන හැටි මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. පාන් පිටි ගන්නකොට පාන් පිටි එක මෙහෙම තද කරලා මෙහෙම ගත්තොත් පාන් පිටි ටයිට් වෙන ගොඩාක් ලූස්වට මේ වගේ හැන්දකින් මෙෂරින් කප් එකට පාන් පිටි ටික දාන්න. පාන් පිටි එක හැමතිස්සෙම මේ වගේ ලූස් කරලා අරගන්න නැත්නම් ටයිට් වෙලා හිටිනවා. මේ වගේ මෙහෙම ලූස් කරලා ඉවරලා පාන් පිටි ටික අරගන්න. පාම්පිටි කෝප්පේ කමාරක් ගන්නවා. පාම්පිටි කෝප්පෙයි පාම්පිටි කෝප්ප භාගයයි. පාන් පිටියකට ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට් ටික එකතු කරන්න. කොකෝ පවුඩර් සීනි බේකින් සෝඩා ලුණු මේ ටික හොඳට හැන්දකින් හරි ස්පැචුලාකින් හරි මේ වගේ මිශ්‍ර කරන්න. අවශ්‍ය ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ වගේම දැන් අපි මෙතන කූල් වතුර අරන් තියෙනවා. කූල් වතුර එකට මම මෙතන අරන් තියෙන්නේ ඔලිව් තෙල්. ඕගොල්ලන්ට කැමති තෙල් ජාතියක් පාවිච්චි කරන්න පුළුවන්. තෙල් ටික එකතු කරන්න. ඒ වගේම වැනිලා ටික එකතු කරන්න. වතුර තෙල් වැනිලා මිශ්‍රණය කේක් මිශ්‍රණයට එකතු කරන්න. මේ වගේ ටික ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරන්න. දෙපාරකට වගේ එකතු කරන්න. ලම් පිටින්නේ නැති වෙන්න හොඳින් මිශ්‍ර කරන්න. අපි මේ බැටර් එක මිශ්‍ර කරේ තත්පර 30ක් වගේ. අපි මිශ්‍ර කරපු බැටර් එක මේ විදිහට හදාගත්ත බේකින් ට්‍රේ එකට දාන්න.
फरनाइट 350 එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රී හීට් කරපු අවන් එකේ විනාඩි 30ක් බේක් කරන්න. මේ තියෙන හරියටම විනාඩි 30ක් බේක් කරපු චොක්ලට් කේක් එක ඔයගොල්ලෝ මේ වගේ ටූත් පික් එකක් ගහලා බලන්න. මේ ටූත් පික් එක ක්ලීන් වට එනවා නම් කේක් එක හොඳට බේක් වෙලා තියෙනවා. ඊළඟට මේ වගේ මේ ස්පැචුලා එකක් හරි පිහියක් හරි අරගෙන කේක් එක වටේට මේ විදිහට ලූස් කරන්න. මේ විදිහට කූලින් රැක් එක තියලා කේක් එක කූලින් රැක් එකට හරවන්න. මේ විදිහට අනිත් පැත්ත හරවන්න. अब दिल कर दासी मैंने पार्चमेंट पेपर का इंक के मेधर निमें दिया पीट ऐसी इंकरम केक हदाने बटर पावचिकने गुड बटर अडवींता केक फ्रोस्टिंग मैं बटर मेसा दिखा करगन तीना अत मोल मेती दी बटर रकम तीना बटर पावचिकरा फ्रोस्टिंग हदाने बटर मेस दिखट वन तेह बात इवे मम्मी तेने ऐसी कोई कोरा इवे मैं केक हदा कोका पउडर मेस दिखा मेतन दिखा मेक फ्लेवर नी अनफ्लेवर्ड कोका पाउडर मम्मी तेजी आधार गणती निस्ले टोल हाउस कोका पाउडर कोका पाउडर कोका पाउडर मिश्र कर मिश्रे कि टीक टीका एक तो करा मम्मी इतने कि मेस तुना कर गणती है संहार मेस तुन मोन अवश्य काकने बट पावचिकराई ऐसी शुगर पावचिकरा इतकोटे ग्लेस ऐसी पड़ता गीर के आप केक हूं सॉफ्टवेयर पुलूम अगे तीयना दें केक निमला तीना आपना मे विधि फ्रॉस्टिंग केक दाम ඔගලන්ට කැමති විදිහකට කේක් එක අයිසින් කරන්න මම නිකන් සිම්පල් විදිහට තමයි මේ කේක් එක අයිසින් කරන්නේ. ඔගලන්ට කැමති නම් ස්ට්‍රෝබෙරි එකතු කරන්නත් පුළුවන්. මම මේ විදිහට රාස්බෙරි එකතු කරනවා.
මේ තියෙන්නේ බිත්තර දාන්න නැතුව බටර් දාන්න නැතුව ඉතාම අඩු වියදමකින් රසම රසට අපි හදපු වැලන්ටයින් චොක්ලට් කේක් එක. ඔයගොල්ලත් මේ විදිහට වැලන්ටයින් චොක්ලට් කේක් එකක් හදලා බලන්නකෝ. බොහොම ස්තුතියි.